අද අපි කතා කරන්නේ ඔයාලා කවුරුත් දන්න Windows 11 OS එක අපේ ෆෝන් එකෙන් රන් කරන්නේ කොහොමද කියලා. මේකට අපිට කිසිම ඇප් එකක් ඕන වෙන්නේ නැහැ. අවශ්‍ය වෙන්නේ ඔයාලා ඉන්ටර්නෙට් යූස් කරන්න භාවිතා කරන වෙබ් බ්‍රවුසර් එකක් විතරයි. මේකට අපේ ෆෝන් එකේ RAM එක පොඩ්ඩක් බලපානවා. ෆෝන් එකේ RAM එක 4GB වගේ නම් ගොඩක් හොඳට මේක ඔයාලට කරන්න පුළුවන් වෙයි. ඒ වගේම සාමාන්‍ය ඉන්ටර්නෙට් ස්පීඩ් එකක් මේකට ඕන වෙනවා. ගොඩක්ම ස්පීඩ් එක අඩු වුණොත් මේක ලැග් වෙන්න බලනවා. අපි දැන් බලමු මේක කරන්නේ කොහොමද කියලා. දැන් මම මගේ නෝට්පෑඩ් එක ඕපන් කරගෙන මේකේ තියෙන මේ ලින්ක් එක කොපි කරගන්නවා. මේ ලින්ක් එක මම ඔයාලට පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඒකෙන් ඔයාලට මේ ලින්ක් එක ගන්න පුළුවන්. දැන් අපි මේ කොපි කරගත්ත ලින්ක් එක අපේ Chrome browser එකේ search bar එකට paste කරමු. එතකොට ඔයාලට මේ වගේ අපේ ෆෝන් එකෙන් Windows 11 open වෙනවා බලා ගන්න පුළුවන්. දැන් අපි මේ screen එක rotate කරගමු. ඊට පස්සේ මේ විදිහට අපේ browser එක desktop mode එකට අපි දාගන්න ඕනේ. දැන් මේ විදිහට අපේ ෆෝන් එකේ Windows 11 run වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. මේ විදිහට මේක එකපාරක් touch කරොත් අපේ mouse එකේ click button එක විදිහට ඒක වැඩ කරනවා. ඒ වගේම ටික වෙලාවක් මේකට ටච් කරගෙන හිටියොත් අපේ mouse එකේ right click එක විදිහට මේක වැඩ කරනවා. මේකේ තිරේ double tap කරොත් ඔයාලට මේක විශාල කරගන්න පුළුවන්. ඒ කියන්නේ තිරේ zoom වෙනවා. ආයෙත් double tap කරොත් තිරේ zoom out වෙනවා. ඒ වගේම ඇඟිලි දෙකකින් අල්ලලා drag කරොත් මේක zoom in සහ zoom out කරගන්න පුළුවන්. දැන් අපි පොඩ්ඩක් මේ Windows 11 use කරලා බලමු. අද මම මේ ඔයාලට ගෙනල්ලා තියෙන්නේ බීටා channel එකේ තියෙන Windows 11. ඒකින්ද ඔයාලා ගොඩාක්ම හොඳ performance බලාපොරොත්තු වෙන්නත් එපා. ඒ වුණාට අපිට Windows 11 වල තියෙන features මොනවද කියලා හොඳ අවබෝධයක් මේ හරහා අපිට ගන්න පුළුවන්. Windows 11 වල අපිට ලැබිලා තියෙන ගොඩක්ම හොඳ ෆීචර් එකක් වෙන මල්ටිටාස්කින් හැකියාව අපිට ෆෝන් එකේදීත් මේ වගේ බලා ගන්න පුළුවන්.
විදියට Microsoft Store එක ඕපන් කරගත්තාම අපේ පරිගණක වලට අලුතෙන් ඇවිල්ලා තියෙන ඇප් මොනවද කියලා එහෙම අපිට බලා ගන්න පුළුවන්. මේකෙදි අපේ ෆෝන් එකේ තියෙන ගොඩක් Android app අපේ Windows 11 එකට support කරන වලට බලා ගන්න පුළුවන් වෙයි. දැන් අපි බලමු low performance තියෙන ෆෝන් එක Windows 11 run කරලා. ඒ කියන්නේ RAM එක 3GB වගේ තියෙන signal පොඩ්ඩක් අඩු ෆෝන් එකක් අපි දැන් Windows 11 run කරලා බලමු. ඒ වගේ low performance තියෙන ෆෝන් එකක වුණත් අපිට සාමාන්‍යයෙන් හොඳ මට්ටමේ අත්දැකීමක් ගන්න පුළුවන් Windows 11 පිළිබඳව. අද වීඩියෝ මෙතනින් මම මේ විදියට ඉවර කරනවා. පල්ලෙහා description එකේ තියෙන link වලින් ඔයාලට පුළුවන් අපේ channel එකේ Facebook ගිණුම හා Telegram group එක සමග සම්බන්ධ වෙන්න. තවත් මේ වගේ අලුත් වීඩියෝ බලන්න ඔයාලා මේ channel එක subscribe කරලා තියාගන්න.